Yo, ladies and gents, what's going on? I'm having fun. Fun එකේ ඉන්නවනම් සුපිරියක් තමයි. ඉතින් එහෙනම් channel එක subscribe කරලා නැත්තම් subscribe කරන්න. වෙනදා කියන දේවල් ටිකම තමයි ඊට පස්සේ කියන්න තියෙන්නේ. description එකේ ගිහලා check කරලා බලන්න. Facebook group, TikTok channel, ආපහු මම නම් මගුල් ටික ඔක්කොම තියෙනවා චෙක් කරලා බලන්නකෝ. එතකොට හරිනේ වැඩේ. ඕකේ එහෙනම් ඉතින් මට වැඩි කතා නෑ. අද නම් කිසිම කතාවක් නෑ. අපි යන් අපේ අද වීඩියෝ එකට. ඕකේ, let's go. ඕකේ, වෙඩින් එක තියෙන්නේ. ඈ? වෙඩින් නෑ නේ, උදේ පාන්දර වෙඩින් එක බලනවා කියන්නේ ඉතින් ආයෙ ඉතින් කෙලින්ම කනෙක්ෂන් එක ලා තියෙන්නේ. හරිනේ. මොකක්ද ඒ මොකද්ද මේ Wi-Fi? A Wi-Fi off බං. පොඩ්ඩක් ඉන්න එනකන්. ආම් බඩු ආවා. අන්න බඩු ආවා. මොකද මෙතන කියලා ගන්නේ මේ මෙතන කියලා ගන්නවා බං. කෝ දැන් මේ ප්ලේ නෑ. ඉඳ. මොකද මං වෙන්නේ නෑ ඉඳා වෙන්නේ ඔතන. ඈ මේ එන්නේ නෑනේ. ආ හරි හරි බඩු වෙනවා බඩු වෙනවා. මොන්ටිසෝරි දාය එන්න අපි එක ළඟ තමයි දෙකේ පන්තියේ කරගෙන එක තමයි 10 පන්තියේ ලියුම දීලා ටොපිය කෑවෙත් එක තමයි දෙහෙව් දෙන්න වඳිනවා අද රට ජිඟි ජිඟි අම්මා පාසුදු අල්ලලා නෑ වෙන එකෙකුගේ අතින්වත් පාර යනකොට බලලා නෑ මම වෙන කෑලි වැරදිලාවත් වයසකක් නෑ වරදින්න බෑ අම්මගේ සුදු පුතාමු ඕනේ මගුලක දිවුරනවා මම මෙව්වා තාමත් හොඳ බඩු. ආදල් එක කරක් ඈ. අම්මා හුත්තෝ. දැන් ගිහලා ඒකට ඉතින්. ෆැට් කැට් කෝ කියලා තියෙන්නේ. කැරි මහත පූසෙක් ඉන්නේ. පාට බ්ලූ. අපේ පන්තියේ කෙල්ලොත් ඒ වගේ. නයි නයි. Here, kitty. You can has cheeseburger. My big boy. Oh my god, sorry. Help me! My dog. දෙකයි දෙකයි. හරි පුළුවන් බැනපන්. පයින්න තිබ්බා ඒ පූසා. අන්තිම පූසට පයින්න තිබ්බා. මං කියන්නේ අයෙත් ප්ලේ වුණා මේක. යන් අපි ඊළඟ එකට. ඒක බල බල ඉන්න බෑ මෙච්චර වෙලා අපි වෙලා යනවා. පිස්සුද ඔයාලා? අපි මොකද්ද කරන්නේ? අපි යන් ඊළඟ එකට මෙතන මේක හෙන මගුලක් බල බල ඉන්න මෙතන පූසොන් මේ යන්කෝ ඊළඟ එකට බයිලා කියන්න නේද? ඕකේ ඕකේ මේක පටන්. මුගේ ඩ්‍රයිවිං නම් මාරු. ඔව් මිනිහාට මොනවද පස්සේ ලවන්න ඕන. අඩෝ අඩෝ ඒ මේ මේක දානවද මේ දේශපාලනය ගෑවිලා තියෙන්නේ මේ අපි එක්කෝ මේක මොකක් හරි වෙනසක් කරලා හරි දාමු. තව එකක් තියෙනවා බලන් ගත්තාම සර් තාත්තා කියලා නම දාගෙන ශිෂ්‍යත්ව පන්තියක් පටන් ගන්න ලැහැත්ති වෙන ව්‍යාපාර මනසක් තියෙන මම. සුපිරි වණ්ඩියක් බස්සන්න ඕන. සර් තාත්තා යා යෝ යෝ කියන එක ගැලපෙන්නේ නෑ. ඕකේ ඕකේ. මම කෙල්ලෝ ටිකක් ඩාන්ස් කරන්න නැති ඉන්නේ. ඩාන්ස් කරන්න නැද්ද බර්ත්ඩේ පාටි එකක්ද? අනේ මන්ද බලමුකෝ බලලා ඉමුකෝ. බලන්න. ඇති ඔන්න. බලපන් බලපන්කෝ මේකේ තියෙන එක ඇත්තට මේක නොබැලුව එකට හොඳයි කියන්න. ඒකේ අවුලක් නෑ ඒක මං අම්මත් එක්ක තී බැලුවා ඒක. ඒක අවුලක් නෑ. ඉස්කෝලේ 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 මගුලක් නෙවෙයි කෑ ගහලා පිළිපොත් මගුල වෙච්ච කන්දේ ගලවලා යන්නේ. ලුකා එක්ක ඔය ආතල් ළමයි වීඩියෝ ගන්න තිබ්බා. ආපහු කෙල්ලෙක්. ප්‍රොමිස් වෙනවා ටීචර් අඬන්නේ නෑ. ඒ නිසා මං අඬන්නේ නෑ අද හොඳේ. මොකද අඬන්න ඕනේ නෑ නේ ශානුක සර් නේ මට. නේද? අද අඬන්නේ නෑ මම. අද අඬන්නෙම නෑ මම. මම අඬනව නෙමෙයි පුතේ. Sunlight උකගෝතන සබන් කැටේ සේදුවතින් පුක දිලිසෙනේ දිලිසි දිලිසි බැබලෙනේ කියලා එහෙම එකක් නෑ මේකේ තියෙන්නේ. සන්ලයිට් ඇඟේ ගන්න රෙදි හොදන්න පිඟන් හොදන්න බල්ලෝ හදපු තැන් හොදන්න කුඩල්ල ගලවන්න මොකද්ද මේ? ස්ක්‍රීව් වෙන තද කරන්න සබන් බෝල පොම්බන්න ඔය වගේ සියලුම දේවල් වලට ගන්න සන්ලයිට්. නම කිව්වා නේ මං කමන්නේ සන්ලයිට්. ඕකේ. ඔයාලට පුළුවන් ඕනම දෙයක් කරගන්න මේකේ තියෙන විදිහට. අපෝ දාන්න පෝස්ට් එක මෙහා පැත්තෙන් බලන්න. ඕකේ. ඕකේ අපි යන් ඊළඟට. අම්මට මේ අයිත් කෙල්ලෙක් බං. ඔබ ලෝකල් නෙමෙයි. ලෝකල් බඩු නෙමෙයි. I'm working life as I'm a singer. Oh my God! කොහේ හරි එක වැරදිලා වෙන ඔඩියෝ එකක්ද මේ ප්ලේ වෙන්නේ මේ මොකද්ද උනේ? මට තේරෙන්නේ නෑ ඒක ඇයි එහෙම වුනේ? මේ අපි ආව වෙන එකට බුදු අම්මෝ. රතින්නා ගේන්න සල්ලි නැති හින්දා අවුරුදු දවසට මම හිතන්නේ මේක දැක්කද මන් නෑ. ඩවුන් රතිඤ්ඤා ගෙනාවේ නෑ ඩවුන් ඩවුන් පටව් පටව් ටටව් පටව් බුදු අම්මා අම්මා ඩවුන් ඩවුන්. මේ වගේ තව සීන් එකක් මං දැක්කා. මේක නම් නෙමෙයි කොහරි මේ වගේ තව සීන් එකක්. සමහර තැන්වල හරි ලස්සනට ආදරේ වුණා. මොන්ටිසෝරි ටීචර් මැසේජ් කරනවා. තාත්තේ හෙට එනකොට බබාගේ ගෙදර වැඩ ටික කරලා එවන්න. හරි ධෝනි බං. මොකද? හරි ධෝනි බං ඒවත් ධෝනි. සෝරි ටීචර්. කමක් නෑ ධෝනි කියන් කිසි ප්‍රශ්නයක් නෑ. මේ ඕකේ හරි කමක් නෑ. අපි යමු ඊළඟ එකට. බබා ඔයා වැඩකද? කියන්න බබා. අපිත් මෙයාගේ රූම් එකක් හදමුද බබා? ආ මං නෑ ඔක්කොම අපේ මෛත්‍රීපාල සිරිසේන හිටපු ජනාධිපතිතුමා ඉන්නවා අපිට පේනවා මේ අවස්ථාවේදී අවුරුද්දට ගත්ත ඇඳුමත් ඇඳගෙන වැඩට යන මම. සුපිරි. ඕකේ. කිසිම දෙයක් කියන්න බෑ. කිසිම දෙයක් කියන්න නෑ ඇත්තටම. සුපිරි. ඕකේ. පූසෙක් ඉන්නේ. ඔය පූසන්ගේ වීඩියෝ දෙයක් තිබ්බනේ හරි. තඩි පූසන්ගේ, ඒ කියන්නේ චබි. එදා තරම් මගේ පුකේ තිබුණේ නෑ රෙන්න බරක් ටර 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 ටිං ටික ටික සිටියා මම තද කරගෙන පැය දෙකකුත් විනාඩිය ටර නන නන නා තැන කෙළියේ කිසිම තැනක තිබුණේ නෑ වැසිකිළිය ඩගර ඩග ඩගර ඩග. Oh my God, bro. Oh, hell no, man. What the fuck, man? Get your ඇයි මං ඒක බැලුවේ? ඇයි මං ඒක බැලුවේ? මං දන්නේ නෑ. ආවා ප්ලේ වුණා බැලුවා එච්චරයි වෙන කිසි දෙයක් නෑ. අපි යන් ඊළඟ එකට. ඉඳ බලන්න ඊළඟ එක මොකද්ද මේ? චන්ද්‍රමා නම්බර දෙකේ එකක්ද? චන්ද්‍ර මඩල බැද්ද වටේ මෝටු වෙලා, චන්ද්‍ර මඩල බැද්ද වටේ මෝටු වෙලා, කළු නැන්ද දෙටු බැද මැදි වෙන්න ගියා. අපිට කියන්නේ බැද්දත් ඉවරයි. වෙලාවට හඳ බෑ. වෙලාවට හඳ බෑ. ඒක ආතල් නෑ ඒක ආයෙ බලන්න. නම්බර දෙකේ එකක්ද? චන්ද්‍ර මඩල බැද්ද වටේ මෝටු වෙලා, චන්ද්‍ර මඩල බැද්ද වටේ මෝටු වෙලා. ඒක ආතල් නෑ සුපිරි වීඩියෝ එක. යන් ඔකේ මොකද්ද මේ කිසිම මේක මට අදහසක් එන්නේ නෑ. අලුත් අවුරුදු උදාව නැකතක් අනුව සිදුවන. සූර්යයා මීන රාශියේ ඉඳලා මේෂයට පැමිණෙනවා. මේෂ රාශියේ සීමාව ස්පර්ශ කිරීම තමයි අලුත් අවුරුදු උදාව නැත්තම් අලුත් අවුරුදු ඇරඹුම විදියට පිළිගන්නේ. උඹලා දෙන්න මොනවා හරි කරාද මට? උඹලා දෙන්න මොනවා හරි කරාද?. මුන් දෙන්න මට ෂුවර් නෑ බං. මුන් දෙන්න මහ බලු ෆොටෝ ගහලා මගේ ඒ බලන්කො රිද්ද. ඒ වගේ ස්ටිකර් හදලා මුන් හැමදාම ෂෙයා කරනවා. ඒක තමයි මුන්ගේ වැඩේ. මුන් ආ දැක්කා දැනුම් ෆොටෝ එකක් ගැහුවා රු කියලා. ගාන්න නෑ කමක් නෑ. අපි යන් ඊළඟට. ආ උරක දැවැන්තයා ඉන්නවා. හැබැයි එයා මට ඔයා මට මනාප නම් බං අපි ජෝඩු දාලා යන් මේ තිරික්කලේ බං ඔයා මට මනාප නම් මං හවසට කන්දන් යන්නම් අපි ජෝඩු දාලා යන් මේ තිරික්කලේ බං හා මට මනාප නම් මං හවසට කන්දන් යන්නම් මගුල් පවුල් වදින්නම් වීකෙන්ඩ් නැකත් කියන්නම් ගමටම කියනවා අද මං ඔයා මගේ නෝනා කියලා බං අපි ජෝඩු දාලා යන් මේ තිරික්කලේ බං මහා උලක දැවැන්තයා. හරි. සින්දු අහන්න සුපිරි බඩුව. මේක බොරුවක්. මං ඕඩර් කරා. ගෙදරට ආවේ ස්පීකර් ඉස්සරහ ඉපන් අයියෝ මේ දාන්න බෑ. බලහන්කෝ 1500ට බඩුවක් ගැහුවා කියන්නේ. නෑ 490 මේ JBL එකට. දැන් උඹලා දෙන්න ඔතන මුත් දෙන්නගේ නාවන වඩි නායනවා බං. උඹලා හිතන්නේ මට හිත ට්‍රැක් කියලා. නෑ ට්‍රැක් නෑ මේ. උඹලා මොකද්ද කරන්න ගියාන්කෝ. හරි ඒක වැඩක් නෑ. ඇත්තට බලහන් 1990 කියන්නේ 1500 බඩුව 490යි මේ JBL එක. එච්චරයි කො මුන් කිසිම නෑ නේ මේක බා හොර වැඩ නේ කරන්නේ. මං ලැජ්ජයි මං උඹලා ගැන කිසිම මොකද්ද මේ බලහන්. මං අද උදේ දැක්කා කොහොම හරි Samsung Galaxy S24 Ultra එක ඩරාස් එකේ කියලා දාලා තිබ්බා රුපියල් 646යි කියලා. මං ඊට පස්සේ ගිහිල්ලා බැලුවා මේ 3-4 තැනකින් හම්බුණා. FB එකේ ගිහිල්ලා පේජ් එකට ගිහිල්ලා බැලුවා ෆලෝවර්ස්ලා 19 ලයික් 19 තියෙන්නේ. මට ඇරියා නම් හොඳයි කියලා හිතුණා ඊට පස්සේ. කියලා මං එහෙම යන්නේ නෑ. මං අපි යන් ඊළඟට මං බොරුවට කියන වැඩි ගියා. මං හිතුවේ තාම පටන් අරන් නෑ කියලා. කමදිනවා යම් බලන්න. තුන් හෙළේ හැඩ අලුත් කරන් එන්නේ අවුරුදු කුමරු බලන්. ඔයා කලි වගේ උන්. නැන්ද කළු කුණු මත පටන් මීට ලැබ දෙවි හතර වරන්. සූර්ය මංගල්‍යේ සතුටක් තියෙන්නේ මට කියලා කියන්න වචන නෑ ඇත්තටම පෝස්ට් එක ගැන සුපිරි ආ වචන නෑ කියන්නේ වචන එන්නේ නෑ බං ඇත්තටම කියන්න. හරි ඊළඟට යන්න. පූසෙක් ඉන්නේ. ඉස්කෝලේ යනවා කියලා බොරු පොරොන්දු දෙන්න එපා හුත්තෝ මිනිස්සුන්ට. මේ මෙතන ඉන්න බෑ. මේකට ගැලපෙන ඉන්න ජහංකෝ. මේ ඉඳන් මං ඉඳන් මේක ඉඳන් උඹට ප්ලේ කරලා පෙන්නන්න ඈ. ඉඳන් ඈ. ඔන්න බලාගන්න මූ මෙතන ඉන්න වෙලාවටම ඈ. සුපිරියටම ඉන්නවා මූ මෙතන. ඉඳපන්. ඔන්න ඈ. දැන් ඉඳහන්කෝ අද පෙන්නන්න උඹට හෙඩ්සෙට් දෙක අයින් කරලා මේ බලහන්කෝ කරන කොහොමද මේක මීයා. ඔන්න ඈ. අහගනින් ඈ. බලාගනින් ඈ. ඉස්කෝලේ යනවා කියලා බොරු පොරොන්දු දෙන්න එපා හුත්තෝ මිනිස්සුන්ට. උදේ 6යි නැගිටිද්දි කෝල් කීයක් අරන් තියෙනවද බලපන්. ගෙම්බා නිදි ගෙම්බලා ගෙදරට ගිහලා හැරිලා මං ගෙම්බා වෙලා ඇහැත් කරන ගියේ. උඹලා නේ මන්ද උඹලා ගෙවල් එන්න මට එන්න බැහැ සචින් ඉස්කෝලේ වරෙන් හැමදාම. අද බොහෝ දේවල් ඉගෙන ගත්තා. සංගීතය, නැටුම්, කලා අංශය සෑම දෙයක්ම. බං සදෙව්. ඉස්කෝලේ යනවා කියලා බොරු පොරොන්දු දෙන්න එපා හුත්තෝ මිනිස්සුන්ට. උදේ 6 Okay boys and girls එහෙනම් අද මේ වෙන නවත්තලා යන channel එක subscribe කරන්න නැති කට්ටිය subscribe කරගන්න bell notification එක on කරගන්න. වීඩියෝ පටන් ගද්දි කිව්වා වගේම description එක check කරලා බලන්න. Links තියෙන ඒවට ගිහිල්ලා groups අනම්මනම් තියෙන ඒවට ගිහිල්ලා join වෙන්න. පෝස්ට් ෂෙයා කරන්න වෙන කියන්න කිසිම දෙයක් නෑ. එහෙනම් ඉතින් ඕකේ එහෙනම් අදට මේ වීඩියෝ එක නවත්තමු. ඕකේ බයි බයි..